ගිෆ්ට් දෙනවා නම් ඉතින් දන්නවනේ කවුද කියලා. ඉතින් තරු ඩයමන්ඩ් ස්ටෝර් එක ඔයාලට වෙබ්සයිට් එකට ගියොත් එහෙම, වෙබ්සයිට් එකට ගියොත් මචං ඔයාලට ඉන්දුනීසියන් සර්වර් එකට ටොප් අප් කරගන්න පුළුවන්. මෙන්න තියෙන Indonesian server. Blood Strike, PUBG, Mobile Legend මේ තුනත් ඉස්සරහට හැදෙනවා. තව ගේම් ගොඩාක් ඇඩ් වෙන්න තියෙනවා. මෙන්න ඔයාලට පුළුවන් ඉන්දුනීසියන් සර්වර් එකට ටොප් අප් කරගන්න. මෙන්න තියෙනවා අපේ SG region එකටත් ඔයාලට පුළුවන් ටොප් අප් කරගන්න. පැකේජස් ගොඩක් ඇඩ් වෙලා තියෙනවා. ඩයමන්ඩ් 3000, ඩයමන්ඩ් 8000 ඇඩ් වෙලා තියෙනවා ළමයි. මේ ලිටල් පැක් කියලා පැක් එකකුත් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ගොඩාක් තියෙනවා. ඉතින් අපි එහෙනම් රිච් තමයි වින් කරන්නේ මේ ගිව් අවේ එක. තව තියෙනවා. ඔහොම්ම ඉන්න තව තියෙනවා. වෙල් ප්ලේඩ් කියලා කට්ටිය දාගෙන යන්න. ඉතින් හොඳට ප්ලේ කරා. අපි රිච්ගේ කවුද ආවේ? අපි මේ රිච්. අපි රිච් එක නේ, රිච් එක නේ. Hello hello. Rich hello. Hi hi. Hello hello. හොයි. තරු ඔහොම මේ ගිව් එක දෙන්න. දෙන්න. ගිව් එක මන්ත්ලි වීක්ලි තුනයි. ආවොත් කියන්න. මල්ලි ආවොත් කියනවා ගිෆ්ට් එක. හරි හරි. කොල්ලා රිච් වෙන්නයි යන්නේ. මට සිරි කොල්ලා දැන් සීන් එකේ ඉන්නේ. තව කට්ටියට තියෙනවා ළමයි. තව කට්ටියට තියෙනවා මේ හොරෙන් ආවේ. මොකා? මට ගෙදරින් ගහන්න දෙන්නේ නෑ වැඩිය. ෂේප් එක ආවේ ලයිව් එක කස්ටම් එක දැකලා. මන්ත්ලි එකයි වීක්ලි තුනයි මටද කියලා අහනවා ෂැඩෝ. රිච්. ආයි ආවා. ඈ? සදුව අයියේ ආවා. ටොප් අප් එක ආවද බං? දැම්මද බං ටොප් එක? මට උඩු මේ සින්කන්සෙන් වගේ. සින්කන්සෙන් කියන්නේ බං මේ මොකද්ද ඒකට කියන්නේ? එක්ස්ප්‍රස් ට්‍රේන් එක වගේ බං. කොහොමද ස්පීඩ් එක ළමයි? හැලෝ. සඳු ස්ටෝර් ළමයි හරිද? මේ මොනවද දෙන්නේ? ආ නැද්ද? තරු ස්ටෝර්ද? තරු ස්ටෝර් ළමයි හරිද? ඉතින් අනිවාර්යෙන් මේ ගිව් එක සුපිරි කියන කට්ටිය මචං තරු ස්ටෝර් එක ස්පීඩ් පට්ට සුපිරි කියන කට්ටිය හැෂ්ටැග් එකත් එක්ක තරු ස්ටෝර් කියලා දාගෙන යන්න හැමෝම. තව ගිෆ්ට් එකක් ඕනේ නම් ඒ වගේම.